අද අපි හදන්නේ නාඩු හාල් වලින් රයිස් එකක්. ගෙදර තියෙන දේවල් දාලා අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. අවශ්‍ය දේවල් ටික ලං කරගමු. කැරට්, කරපිංචා, සූදුරු, ලුණු, සුදු ලුණු, කුරුඳු, බොන්චි, චිකන් කැබලි, බිත්තර අවශ්‍ය ප්‍රමාණයට. මුලින්ම අපි චිකන් කැබලි විනාඩි 2ක් විතර තම්බගෙන ටිකක් බැද ගන්න ඕනේ. ඒ ටික වෙනම අයින් කරලා තියාගමු. ඊට පස්සේ බිත්තර එක හදමු. ඒකත් අපි පැත්තකින් තියමු. ඊට පස්සේ අපි තාච්චියට තෙල් ටිකක් දාලා රත් වුණාම මේ ටික මේ විදිහට එකතු කරගන්නවා. බත් ටික එකතු කරගමු. මතක තියාගන්න බත් ටික නිවෙන්න තියලා ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේව එකතු කරගන්න. දැන් හොඳින් විනාඩි 2ක් විතර කවලම් කරලා ගමු. ලුණු අවශ්‍ය ප්‍රමාණයට බලලා දාගමු. දැන් අපේ නාඩු හාල් වලින් හදපු රයිස් එක රෙඩි. ආයෙත් ෆුඩ් බිග්නර්ස් තුලින් හම්බ වෙමු. මතක ඇතුව subscribe කරන්න. ඊයෙන් නම්